සියලුම දෙනාට සුබ දවසක්. ඉතින් මම කලින් වීඩියෝ එකක් අරන් ආවා කොහොමද ඔයාලා කීබෝඩ් එක බලන්නේ නැතුව ස්ක්‍රීන් එක දිහා බලාගෙන ටච් සිස්ටම් ප්‍රැක්ටිස් වෙන්නේ කියන එක. ඒකට යන්න ඕන වෙබ්සයිට් එක ගැන ඒ දේවල් මම කලින් වීඩියෝ එකෙන් ඔයාලට කතා කරා. ඉතින් මට හිතුණා ගොඩක් කට්ටියට මේ පාඩම් මාලාව වැදගත් වෙයි කියලා. මොකද මට ලැබුණු ප්‍රතිචාරات එක්ක සහ එම වීඩියෝ එක බලලා තිබුණු ප්‍රමාණයත් එක්ක. ඉතින් මම හිතුවා මින් පස්සේ ඔයාලට මේ ටච් සිස්ටම් පාඩම් මාලාව එකින් එක පිළිවෙලට ඉදිරියට අරගෙන එන්න. ඉතින් මේ ගොඩක් අයට පුංචි කාලේ ඉඳලම මේක හුරු වුණොත් ඇත්තටම ලොකු ස්පීඩ් එකක් ඔයාලට හදා ගන්න පුළුවන්. ඒ කියන්නේ කීබෝඩ් එක බලන්න නැතුව ටයිප් කරන්න පුළුවන් ලොකු ස්පීඩ් එකක් ඔයාලට හදා ගන්න පුළුවන්. සිංහල සහ ඉංග්‍රීසි යන භාෂා දෙකෙන්ම. ඉතින් මම කියලා දෙන්නම් ඉස්සරහට කොහොමද මේක කරගෙන යන්නේ කියලා. මම කලින් වීඩියෝ එකේ මේකට කොහොමද ලොග් වෙන්නේ කියලා දුන්නා. නමුත් අද මම මුලින් ඉඳලම ඔයාලට ලොග් වෙන තැන ඉඳලා මේක හඳුන්වා දෙන්නම්. පළවෙනි පාඩම් මාලාවේ පළවෙනි පාඩමේ ඉඳලා. හරි. ඔයාලා යන්න ඔයාලගේ Google Chrome එකට, වෙබ් බ්‍රවුසර් එකට යන්න. හරි. ගියාට පස්සේ ඔයාලට මේක ටයිප් කරන්න type in club කියලා. type in club. හරි. ඊට පස්සේ search කරගන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ උඩම එන වෙබ්සයිට් එක ඔයාලා ක්ලික් කරන්න මෙන්න මෙතන. හරි ක්ලික් කරාට පස්සේ ඔයාලට මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි එන්නේ. ඉතින් ඔයාලට පුළුවන් get start කියන එක දීලා මෙතනින් ඉදිරියට යන්න. නැත්නම් ඔයාලට පුළුවන් මෙතන register වෙන්න පුළුවන්. register වෙලා ඔයාලගේ details දීලා මේකට log වෙන්න පුළුවන්. ඉතින් ගැටලුවක් නැහැ ක්‍රම දෙකේදීම ඔයාලට මේක ප්‍රැක්ටිස් වීමේ හැකියාව තියෙනවා. හරි මම යන්නම් get started කියන එකට. හරි. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි පෙන්නන්නේ. ඉතින් මේකේ තියෙනවා හෝම් රෝ එකත් එක්ක 2 3 4 5 6 කියලා පිළිවෙලට පාඩම් මාලාවක්. මේකේ පාඩම් ලොකු ප්‍රමාණයක් තියෙනවා. ඉතින් මම එකින් එක කියලා දෙන්නම් කොහොමද ඔයාලා මේකෙදී මේ ටච් සිස්ටම් හරියටම ප්‍රැක්ටිස් වෙන්නේ කියලා. ඔයාලා ඒ විදිහටම කරොත් අනිවාර්යයෙන්ම ඔයාලට හොඳ හැකියාවක් වර්ධනය කරගන්න පුළුවන් මේ තුنين ඔයාලා ටයිපින් කරන්න යද්දී. ඉතින් ඒ නිසා අනිවාර්යයෙන්ම මං කියලා දෙන පාඩම් ටික ස්කිප් කරන්න නැතුව වීඩියෝ එක අවසාන වෙනකම් බලන්න. මොකද ස්කිප් කරොත් ඔයාලට වැදගත් දෙයක් මගදී මිස් වෙන්න පුළුවන් නිසා. හරි. පළවෙනි පාඩමේ තියෙන්නේ වීඩියෝ එකක් තියෙන්නේ. ඉතින් ඔයාලට කොහොමද මේකේ ඇඟිලි ටික තබා ගන්න ඕන? අන්න ඒ වගේ දේවල් ටික පොඩ්ඩක් තමයි මේකෙදි කියලා දෙන්නේ. හරි. මම ඒක ක්ලික් කරන්නම්. So, I hear you want to type like a pro. Let's start by setting up your finger positioning. Look at the F and J keys on your keyboard. හරි. ක්ලික් කරාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ තමයි පෙන්නන්නේ. ඉතින් ඔයාලා මුලින්ම මෙන්න මේ කී දෙක අඳුර ගන්න ඕන. ඒ කියන්නේ F අකුරයි J අකුරයි. බලන්න කීබෝඩ් එකේ හොඳට F අකුරයි J අකුරයි දෙක පොඩ්ඩක් උඩින් අත ගාලා බලන්න. ඒකේ පොඩි කට්ට දෙකක් වගේ තියෙනවා. F අකුරයි J අකුරයි. හරි. F අකුරේ J අකුරේ තමයි ඔයාලගේ දබරගිල්ල ස්ථානගත කරන්න ඕන මේ ටච් සිස්ටම් ඉගෙන ගැනීමේදී පළමුවෙන්ම. හරි. ඒක ඔයාලා දැන් F අකුරේ J අකුරේ ඔයාලගේ දබරගිල්ල තියාගන්න. right. අපි යමු වීඩියෝ එක ඉස්සරහට. Do you see the bumps on each key? Close your eyes and feel for the bumps using your 2 index fingers. Take your time, but don't look. Did you get it? Your index fingers should always find their way back to F and J by feeling for those bumps. Now curve your fingers and bring your other. හරි ඊට පස්සේ ඔයාලා කරන්න ඕන ඔයාලගේ අනිත් ඇඟිලි ටික මෙන්න මේ වීඩියෝ එකේ මේ පික්චර් එකේ තියෙන ආකාරයට ඔයාලා තියාගන්න. මුලින් ඔයාලගේ දබරගිලි දෙක F and J අකුරු දෙකට තියාගෙන ඉතුරු කීස් ටිකට ඔයාලා පිළිවෙලින් ඔයාලා ඇඟිලි ටික තියාගන්න. ස්පේස් බාර් එකේ ඔයාලගේ මහපැටගිල්ල අනිවාර්යෙන් තියාගන්න. ඒ කියන්නේ ඔයාලගේ මහපැටගිල්ල දෙක ස්පේස් බාර් එකට තමයි මහපැටගිල්ල දෙකම යන්නේ. ඊට පස්සේ මෙන්න මේ ආකාරයට ඔයාලගේ ඇඟිලි ටික කීබෝඩ් එකේ තියාගන්න. හරි අපි යමු වීඩියෝ එක ඉස්සරහට. Your fingers down on the next 3 keys on either side. This is called the home row position. For example,
To type the letter U, your right index finger will travel up one key and then quickly return. හරි ඊට පස්සේ කියන්නේ දැන් ඔයාලා ඇඟිලි ටික ඒ විදිහට තියාගත්තට පස්සේ උඩට ඉහළට පහළට මොන කී වලටද අපේ ඒ ඇඟිලි අපි යූස් කරන්නේ කියන එක. අපි දැන් දබරගිල්ල තියෙනවා නම් අපි දබරගිල්ල එතනින් අරන් යන්න ඕන උඩට. උඩම තියෙන්නේ මොන අකුරද? U අකුර. හරි. ඒ විදිහට තමයි අනිත් පැත්තේ අපේ වම් අතෙත් අපි ඒ ඇඟිල්ල ඒ ආකාරයට අරන් යනවා. අපි එතකොට වම් අතේ ඇඟිල්ල යන්නේ T අකුරට. බලන්න හොඳට. අන්න ඒ විදිහට තමයි මේ ඇඟිලි ටික අපි මේ ඉහළට පහළට අරන් යන්න ඕනේ. එතකොට අපිට අපේ අත ගොඩක් උස්සලා අයියෙන් මේ කීබෝඩ් එකට ටච් කරන්න අවශ්‍යතාවයක් නැහැ. ඒ කියන්නේ අපේ ඇඟිලි ටික මේකේ අර කලින් විදිහට තියාගෙන ඉඳලා අපි උඩට පල්ලෙහාට අපේ ඇඟිලි ටික හසුරුවන එක තමයි මේකෙදී කරන්න ඕන. හරි ඉස්සරහට යමු. Turn to the bump on the J key. Okay, before we start, there is only one rule you must always follow. Never, ever look at the keyboard while typing. If you follow this rule, your index fingers will quickly learn to find their way home by feeling for the bumps. Fast typists forget about the keyboard and don't even realize their fingers are at work. They feel one with the computer. right. ඔයාලා ඒ විදිහට ඇඟිලි ටික තියාගත්තොත් ඔයාලට පුළුවන් කීබෝඩ් එක දිහා බලන්නේ නැතුව. ඒ කියන්නේ ඔයාලා ඇත්තටම ඔලුවට ගන්න ඕන මම මේ දැන් ඒක ඉස්සරහට ප්‍රැක්ටිස් වෙද්දී ඔයාලට ප්‍රැක්ටිස් ඒ කියන්නේ ප්‍රැක්ටිස් වෙන ගමන් අපිට ඒක හුරු කරගන්න පුළුවන්. ඔයාලා අර කලින් විදිහට ඇඟිලි ටික තියාගෙන ඉහළට පහළට කොහොමද ඇඟිලි ටික යන්නේ කියලා ඉදිරි පාඩම් වලින් අපිට ස්ටෙප් බයි ස්ටෙප් කියලා දෙනවා. ඉතින් මේ වගේ ස්පීඩ් ටයිප් කරන්න පුළුවන් හැකියාවක් අපිට ඒ තුලින් වර්ධනය කරගන්න පුළුවන්. After some practice, you'll start feeling it too. The computer becomes a part of your body and your mind. බලන්න එතකොට ඔබගේ අනිත් ඇඟිලි ටික සහ මහපැට කිල්ල හසුරවන විදිය. මහපැට කිල්ල අනිවාර්යයෙන්ම ස්පේස් බාර් එකට තමයි අපිට යොමු වෙන්නේ. ඉතින් ගොඩක් දුරට ස්පේස් බාර් එක මෙතනදී ටච් වෙනවා වැඩි. ඒ වගේම තමයි ඉහළට පහළට අපේ අනිත් ඇඟිලි ටික ක්‍රියාකාරීව යොදවන්න පුළුවන් හැකියාව එනවා. අපි මේක ඉගෙන ගත්තොත්. Mind is in full control. Let's get started. right. අපි දැන් පාඩම් මාලාවට යන්. මොකද දෙවෙනි පාඩමේ ඉඳලා තමයි අපිට මේක ප්‍රැක්ටිස් වෙන්න තියෙන්නේ. ඉතින් අපිට පුළුවන් එකින් එක මේකෙදි ප්‍රැක්ටිස් වෙන්න. හරි. මම පළවෙනි පාඩම ඉඳලා ඔයාලට කියලා දෙන්නම් මේ හඳුන්වා දීමේ වීඩියෝ එක. ඉතින් අපිට දෙවෙනි කොටසේ ඉඳලා තමයි ඉස්සරහට එකින් එක ප්‍රැක්ටිස් වෙන්න තියෙන්නේ. හරි. අපි යමු දෙවෙනි කොටසට. වීඩියෝ එක පොඩ්ඩක් ස්ලෝ වෙලා තියෙන්නේ. සිග්නල් ප්‍රශ්නයක්. පොඩ්ඩක් ඉන්න හරියයි. හරි අපි දැන් දෙවෙනි කොටසට යමු. මම මේ දෙක කියන කොටස ක්ලික් කරනවා. ඊට පස්සේ මෙතනින් continue කියන බටන් එක ක්ලික් කරන්න ඔයාලා. හරි ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ තමයි පෙන්නන්නේ. ඉතින් මේ ඔයාලා මම කලින් කිව්වා F අකුරට කොහොමද මොන ඇඟිල්ලද තියාගන්නේ J අකුරට මොන ඇඟිල්ලද තියාගන්නේ කියලා. ඒ විදිහට ඔයාලගේ ඇඟිලි 10ම මෙන්න මේ ආකාරයට ස්ථානගත කරගන්න. මේ පළවෙනි පාඩම කියලා හිතන්නකෝ. මේ පළවෙනිම පාඩම. එතකොට පළවෙනි පාඩමේ ඉඳලා පිළිවෙලට කරොත් තමයි අපිට මේ ටච් සිස්ටම් හරියටම ඉගෙන ගන්න පුළුවන් හැකියාව ලැබෙන්නේ. හරි. ඔයාලා දැන් ඔය ආකාරයට ඇඟිලි තියාගෙන දැන් නිල් පාටින් ඔයාලට දිස් වෙනවනේ. ඔයා කීබෝඩ් එකේ ඇඟිලි ටික තියාගන්න. හරි. නිල් පාටින් දිස් වෙන F අකුර ටච් කරන්න. මෙන්න මේ ආකාරයට. ඊට පස්සේ J අකුර. හරි. ඊට පස්සේ ඔයාලා මතක තියාගන්න ඔයාලගේ ඇඟිලි දෙක තිබුණේ F අකුරේ J අකුරේ. හරි. ඊට පස්සේ හරි ඔබ FJ ඒක සම්පූර්ණ කරා. හරි. ඊට පස්සේ මෙතනින් continue කියන එක ක්ලික් කරන්න. හරි ක්ලික් කරාට පස්සේ මෙතන උඩ පේලියක් ඔයාලට පේනවා මෙන්න මේ හරියේ F J. අන්න ඒ විදිහට ඔයාලගේ මනසින් අනිවාර්යයෙන්ම මේක ඔළුවේ තියාගන්න. මොකද ඔබ දැන් මේ ටච් කරන්නේ F අකුර. හරි. F අකුර තියෙන්නේ කොතනද? හරි. F අකුර මෙන්න මෙතන තියෙන්නේ. හරි. මේ මගේ දබරගිල්ල තියෙන්නේ F අකුරේ. හරි. කීබෝඩ් එකේ F අකුරේ අනිවාර්යයෙන්ම ඒ තියෙන තැන අනිවාර්යයෙන්ම මතකේ තියාගන්න. හරි. දැන් ඔයාලට ටයිප් කරන්න තියෙන්නේ F J. හරි. එතකොට JF
F F F J J. එතකොට J J F F J J F. එතකොට F J J F J F J J F J F. එතකොට මෙතනදී ඔබගේ ඇඟිලි ඉස්සුවේ නැහැ. අනිත් ඇඟිලි ටිකත් ඒ කීස් වල තියෙද්දිම තමයි ඔබ ඔය ආකාරයට F අකුරයි J අකුරයි ටයිප් කරේ. එතකොට F අකුර J අකුර තියෙන තැන ඔබ අනිවාර්යයෙන්ම දන්නවා. ඊට පස්සේ ඉස්සරහට යන්න. හරි ඉස්සරහට ගියාමත් මෙන්න මේ විදිහට තමයි පෙන්වන්නේ. එතකොට F අකුරයි ඔයාගේ ස්පේස් බාර් එකට කොහොමද ඔයාගේ මහපැටගිල්ල යොමු වෙන විදිහ තමයි මෙතනින් උගන්වන්නේ. ඉතින් ඔයා F අකුර ටයිප් කරන්න ඊට පස්සේ ස්පේස් බාර් එක ක්ලික් කරන්න ඊට පස්සේ නැවත F අකුර ස්පේස් බාර් එක ඊට පස්සේ නැවත J අකුර ස්පේස් බාර් එක නැවත J අකුර. අන්න ඒ විදිහට පිළිවෙලට මේක ටච් කරන්න. හරි. F ස්පේස්. හරි. ඔයාලට පුළුවන් වම් අතේ හෝ දකුණු අතේ කැමති අතක තියෙන මාපැටගිල්ලෙන් ස්පේස් බාර් එක ඔයාලට හුරු විදිහට ක්ලික් කරන්න පුළුවන්. ඒ කියන්නේ ටච් කරන්න පුළුවන්. ඊට පස්සේ F J ස්පේස් J. හරි. ඊට පස්සේ නැවත ස්පේස් F F ස්පේස් F F ස්පේස් J J ස්පේස් J J ස්පේස් F J ස්පේස් J F ස්පේස් F F ස්පේස් J J. හරි ඒ විදිහට තමයි ඔයාලා මේවා ටයිප් කරලා හුරු වෙන්න ඕන. දැන් F අකුරේ J අකුරේ ඇඟිලි ටික තියාගත්තට පස්සේ ඔන්න ඔය ආකාරයෙන් තමයි ඔයාලා ටච් කරන්න ඕන. හරි. ඊට පස්සේ නැවත ඔයාලට ඊළඟ පාඩමට තමයි අපිට යන්න තියෙන්නේ. ඉතින් මේ විදිහට ඔයාලට එකින් එක පාඩම් ගොඩක් තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මේ පාඩම් එකින් එක කරලා මේක සම්පූර්ණ කරගත්තොත් ඔයාලට හොඳ ටයිපින් ස්පීඩ් එකක් හදා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ වෙනකොට O level කරලා A level කරලා ගෙදර ඉන්න අයට තමන්ගේ ගෙදර කම්පියුටරයක් තියෙනවා නම් කීබෝඩ් එකක් තියෙනවා නම් මේකට හොඳ soft keyboard එකක් use කරන්න. මොකද laptop එකක් තියෙනවා නම් laptop එකේ keyboard එක use කරන්න එපා. එතකොට අපිට මේ අපහසුයෙන් වගේ තමයි ටයිප් කරන්න පුළුවන්. ඉතින් සමහර අය නම් හුරුවට ටයිප් කරනවා. නමුත් හොඳ keyboard එකක් ගන්න. keyboard එකක් ගත්තොත් අපිට හොඳට මේ දේ practice වීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒ නිසා ඔයාලා අනිවාර්යයෙන්ම මේ පාඩම් මාලාවත් එක්ක ඉදිරියටම ඉන්න. මම අද මේ ගෙනාවේ පළවෙනි පාඩම කියලා හිතන්නේ. ඉතින් පළවෙනි පාඩම තුලින් ඔයාලා යම් කිසි දෙයක් ඉගෙන ගන්න ඇති. එතකොට ඊළඟට ඔයාලා බලන්න කොහොමද ඔයාලගේ ඊළඟ ඇඟිලි ටික තියාගන්න ඕන කියලා. මේකේ තියෙනවා ඔයාගේ දඹර ගිල්ල වම් පැත්තේ සහ දකුණු පැත්තේ දඹර ගිල්ල F අකුරේ සහ J අකුරේ තියාගත්තට පස්සේ එතනින් එහාට තියෙන අකුරු ගැන ඔයා අවධානය යොමු කරන්න. ඉතින් F දකුණු පැත්තේ J අකුරේට දඹර ගිල්ල තියාගත්තට පස්සේ ඊළඟ ඇඟිලි තුන යොමු වෙන්න ඔයාලට K අකුර, L අකුර සහ මේ සිම්බල් වලට. එතකොට අනිත් පැත්තත් ඒ වගේම තමයි. F අකුරේ තියාගත්තට පස්සේ D S A යන අකුරු තුනට තමයි ඔයාගේ අනිත් ඇඟිලි ටික යොමු වෙන්නේ. ඉතින් මාපැටගිල්ල ස්පේස් බාර් එකේ තමයි හැම නිතරම තියෙන්නේ. ඉතින් ඔයාගේ ඇඟිලි ටිකෙන් තමයි ඔබ උඩට පල්ලෙහාට අකුරු ටික මතක තියාගෙන ඉදිරියට මේක ප්‍රැක්ටිස් වෙන්න. ඉතින් මේ වගේ පළවෙනි පාඩම දෙතුන් පාරක්ම ඔයා ප්‍රැක්ටිස් කරන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් ඊළඟ පාඩමට යොමු වෙන්න. හරි. මම ඊළඟ පාඩම ඊළඟ දවසේ අරන් එන්නම්. ඔයාලා දැනට එතෙක් මේ ටික ප්‍රැක්ටිස් වෙන්න. ඉතින් ප්‍රැක්ටිස් වෙලා ඔයාලගේ මේ අත හුරු කරගන්න කීබෝඩ් එකේ හරියට තියාගන්න විදිහ. ඉතින් මම හිතනවා ඔයාලා මගේ channel එක subscribe කරලා bell icon එක notification එක all දාලා තියාගන්න. එතකොට ඊළඟ පාඩමත් අරන් එද්දි ඔයාලට අනිවාර්යෙන්ම මේක message එකක් විදියට notification එකක් විදියට ඔයාලගේ phone එකට ගෙන්න ගන්න. ඉතින් හරි දෙවෙනි පාඩමෙන් හමු වෙනකන් අදට මම මේ පාඩමෙන් සමු ගන්නවා. ඔබට සුබ දවසක්.